සුබ දවසක් දුවේ පුතේ. අපි හම්බ වෙන පුතේ ඔයාලගේ A-level ICT පාඩම් වල තියෙන වැදගත්ම පාඩම සරලව පුංචි පුංචි වීඩියෝ කොටස් විදියට ඉදිරිපත් කරන්න. හරි. මම මුලින්ම ඉදිරිපත් කරන්නේ පුතේ Python භාෂාවේ ඉතිහාසය සහ Python භාෂාවේ තියෙන වැදගත්කම් තියෙනවා. ඒවා සහ අපි කොහොමද Python ලියන්න භාවිතා කරන මෘදුකාංග ගැන. රයිට්. ඔන්න එහෙනම් අපි යමු පළවෙනි කොටසට අද දවසේ. හරි. ඔන්න පුතේ Python කියන භාෂාව නිර්මාණය කරන ලද්දේ මෙන්න මේ පුද්ගලයා. අපි දන්නවා මෙයා නෙදර්ලන්ත ජාතිකයෙක්. එයාගේ නම අපි හඳුනනවා ගියුඩෝ වොන් රෙසියුම් කියන පුද්ගලයා. මේ පුද්ගලයා පුතේ Python කියන ලැන්ග්වේජ් එක නිර්මාණය කරන්න තවත් ලැන්ග්වේජ් කිහිපයක උදව් අරගෙන තියෙනවා. උදාහරණයක් වශයෙන් ඔයාලට දකින්න පුළුවන් C, C++, ABC, Module 3, Algo 68 and Unix shell කියන භාෂා වර්ග කිහිපයක් මේ පුද්ගලයා Python කියන ලැන්ග්වේජ් එක බිහි කරන්න නිර්මාණය කරන්න භාවිතා කරලා තියෙනවා. හරි. ඔන්න මේ නිර්මාණය කරපු භාෂාවේ පුතේ වැදගත්කම් කිහිපයක් අපි කතා කරනවා. මේ පුතේ ඔයාලගේ උසස් පෙළ ICT සඳහා ඉතාමත් වැදගත් කොටස්. හරි. දැන් එකක් තමයි පුතේ අපි කියනවා Python කියන ලැන්ග්වේජ් එක අපි කියනවා නිදහස් හා විවෘත ප්‍රභව ක්‍රමලේඛන භාෂාවක් කියලා කියනවා. එහෙම නැත්නම් කෙටියෙන් කියනවා POS ලැන්ග්වේජ් එකක් කියලා. කියනවා දිගහැරියොත් ඒක free and open source ලැන්ග්වේජ් එකක් කියලා අපි හඳුන්වනවා. දැන් ඔයාලා දන්න පුතේ නොමිලේ භාගත කරන්න පුළුවන් නම් කියන්නේ යම් කිසි කෙනෙකුට මුදලක් දීලා ගන්න අවශ්‍යතාවයක් නැත්නම් අපි මේ මෘදුකාංග කියනවා නිදහස් කියලා. ඒ වගේම යාළගේ තියෙන නිර්මාණය කරපු කෝඩ් ටික අපිට බලා ගන්න පුළුවන්. අපි කියන ප්‍රභව කේතයන් බලා ගන්න පුළුවන් නම් ඒවා අපි හඳුන්වනවා විවෘත ප්‍රභව දේවල් කියලා. එහෙනම් Python කියන්නේ පුතේ ඔන්න වගේ POS ලැන්ග්වේජ් එකක් කියලා අපිට මුලින්ම හඳුන්වන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් අපි දන්න ඕනෑම ක්‍රමලේඛන භාෂාවක ජෙනරේෂන් තියෙනවා. සාමාන්‍යයෙන් පළවෙනි ජෙනරේෂන් එක, සෙකන්ඩ් ජෙනරේෂන් එක, තර්ඩ්, ෆෝර්ත්, ෆිෆ්ත් කියලා විදිහට යනවා. එතෙන්දී අපි ප්‍රධාන වශයෙන් ක්‍රමලේඛන භාෂා මට්ටම් දෙකකට වෙන් කරනවා. හරි. එක මට්ටමක් තමයි පුතේ පහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂා. අනිත් මට්ටම තමයි අපි හඳුන්වනවා ඉහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂා. හරිද? දැන් සාමාන්‍යයෙන් පහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂාවක් ගත්තොත් ඒ වගේ ඒ භාවිතා කරලා කෝඩ් ලියන්න ගියාම හරිම අපහසුයි. හරි. නමුත් සකසනයට මේ දේවල් තේරුම් ගන්න ලෙහෙසි. පහසුයි. හේතුව යන්ත්‍ර භාෂාවට සමානතාවයක් දක්වන හින්දා. නමුත් ඉහළ මට්ටමට යන්න පුතේ සකසනයට ඒව තේරුම් ගන්න යම්කිසි කාලයක් යනවා. තේරුම් ගන්න ටික අපහසුයි. හරිද? නමුත් අපි මේ ක්‍රමලේඛන භාෂාව ලියන පුද්ගලයාට පුතේ ගොඩක් ලේසි. හේතුව අර භාෂාව ඉහළ මට්ටමට යන්න මොකද වෙන්නේ? අපි කියන යූසර් ෆ්‍රෙන්ඩ්ලි වෙනවා. කියන්නේ පරිශීලකයාට පහසු වෙන විදිහට තමයි නිර්මාණය වෙන්නේ. හරි. ඊළඟ කාරණේ තමයි පුතේ දැන් අර මම කිව්වා මේ අර යන්ත්‍ර භාෂාව ගැන කතාව. සාමාන්‍යයෙන් අපි ඕනෑම ක්‍රමලේඛන භාෂාවක් යන්ත්‍ර භාෂාවක් බවට පත් වුණොත් තමයි ඒ උපාංගයේ තියෙන සක්ෂණයට තේරුම් ගැනීමේ හැකියාව පවතින්නේ. හරිද? එහෙනම් අපි යම්කිසි ලැන්ග්වේජ් එකක් මේ යන්ත්‍ර භාෂාව බවට පරිවර්තනය කරන්න ඕනේ. හරිද? එහෙනම් ඒ සඳහා පාවිච්චි කරන්න ඕන පුතේ පරිවර්තකය. හරිද? අපි ක්‍රමලේඛන පරිවර්තකයෝ කිහිප දෙනෙක් ගැන කතා කරනවා. එක්කෙනෙක් තමයි සම්පාදක කියලා වර්ගයක්. අනිත් එකනා තමයි අර්ථ වින්‍යාසක කියලා වර්ගයක්. හරිද? මේ අර්ථ වින්‍යාසක ගණයට තමයි මෙන්න මේ Python කියන ලැන්ග්වේජ් එක අයිති වෙන්නේ. හරිද? ඒතර අර්ථ වින්‍යාසක කියලා කියන්නේ පුතේ අපි ක්‍රමලේඛයේ තියෙන පේලිය ක්‍රියාත්මක කළා තමයි ඒ ක්‍රමලේඛයේ අන්තර භාෂාවට පත් වෙන්නේ. හරි. ඊට පස්සේ පුතේ අනිත් වැදගත් ටික ගත්තොත් අපි කියනවා Python කියන්නේ අන්තර් ක්‍රියාකාරීත්වයක් සහිත භාෂාවක්. දැන් අපි උදාහරණයක් ගමුකෝ මෙහෙම. දැන් ඔයාලට පුතේ HTML ලැන්ග්වේජ් එකක් පාවිච්චි කරලා ඔයාලා ෆෝම් එකක් නිර්මාණය කරනවා. ඒ ෆෝම් එකකට පුළුවන් දත්ත ඇතුළත් කරගන්න. හැබැයි ඒ දත්ත ඩේටාබේස් එකකට ගෙනියන්න ඒ ෆෝම් එකට බෑ. හරිද? ඒ සඳහා අන්තර් ක්‍රියාකාරීත්වයක් තියෙන PHP වගේ ලැන්ග්වේජ් එකක් අවශ්‍ය වෙනවා. එහෙනම් Python කියන පුතේ ඒ වගේම අන්තර් ක්‍රියාකාරීත්වයක් සහිතව ක්‍රියාත්මක වෙන්න පුළුවන් භාෂාවක් කියලා අපි කියනවා. හරි. ඊට පස්සේ විශේෂතාවය තමයි ඕනෑම ලැන්ග්වේජ් එක සමන් ලැන්ග්වේජ් එකක් ඇඩ්වාන්ස් වෙන්න උසස් වෙන්න එයා ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් බවට පත් වෙනවා. හරිද? අපි කියන වස්තු දිශානගත භාෂාවක් බවට පත් වෙනවා.
දැන් වස්තු දිශානගත භාෂාවක පුතේ විශේෂතා ගොඩක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් ක්ලාස් පන්ති කියලා කොටසක් තියෙනවා. ඔබ්ජෙක්ට් වස්තු කියලා කොටසක් තියෙනවා. මෙතඩ් ක්‍රියාවලි කියලා කොටසක් තියෙනවා. ප්‍රොපර්ටිස් නේ ඒ වගේ විශේෂ ලක්ෂණ කිහිපයක් තියෙනවා. ඊට පස්සේ පොලිමෝර්ෆිසම් කියලා කියයි, ඉන්හෙරිටන්ස් කියලා කියයි, ඇබ්ස්ට්‍රැක්ටිව් කියලා කියයි. ඒ වගේ විශේෂ ලක්ෂණ ගොඩක් වස්තු දිශානගත භාෂාවල පවතිනවා. එහෙනම් Python කියලා කියන්නේ ඒ වගේ ඇඩ්වාන්ස් භාෂාවක්. ඒක හින්දා අපි කියනවා එයා වස්තු දිශානගත භාෂාවක් කියලා. හරි. ඒ වගේම තමයි පුතේ දැන් අපිට හිතෙනවා දැන් A level language එකේ ගොඩාක් ICT කරන ළමයි කියන්නේ Python කියන්නේ මාර අමාරුයි. හැබැයි එහෙම දෙයක් නෑ පුතේ. ලෝකේ බහුලව පාවිච්චි වෙන භාෂාව තමයි මේ Python කියන language එක. ඒකට හේතුව වෙලා තියෙනවා Python කියන්නේ අපිට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් language එකක් කියලා අපි හඳුන්වනවා. හරි. අපි කියනවා highly readable එකක් කියලා. හරි. ඊට පස්සේ පුතේ දැන් ඔයාලා පොඩි කාලේ ඉඳන් ඉංග්‍රීසි සිංහල වගේ විෂයන් ඉගෙන ගන්නනේ ලැන්ග්වේජ් නේ ඇත්තටම හරි ඒවා ඉගෙන ගන්නදී ඔයාලට මම හිතන්නේ අවුරුදු ගණන් ඒ වගේ තියෙන ග්‍රැමර්ස් අපි කියනවා කාරකයන් ගැන කියලා දෙනවා වෙනම පන්ති දාලා කියලා දෙනවා හරිද හැබැයි Python කියන ලැන්ග්වේජ් එකට පුතේ එච්චර අවශ්‍යතාවයක් නැහැ යාළුවගේ තියෙන සැකසුම් නීති පිළිබඳ ඉගෙන ගන්න මම හිතන්නේ හේතුව වෙලා තියෙන ඒවායේ තියෙන කාරක නීති සැකසුම් ප්‍රමාණය අඩු වීම grammatically දේවල් අඩුයි syntactical fever කියලා කියනවා right ඊට පස්සේ පුතේ අපි Python කියන language එක අපිට මේ නිකන් notepad එක වගේ ලියන්න බෑ අපි ඒ සඳහා install කරන්න ඕනේ යම්කිසි platform එකක් මෘදුකාංගයක් install කරන්න ඕනේ අපිට පුළුවන් පුතේ සාමාන්‍යයෙන් A level කරන ළමයෙක් නම් බොහෝ විට පාවිච්චි කරන්නේ මෙන්න මේ idle කියන version එක 2.7 ඉඳන් 3.9 දක්වා මේ වෙද්දී පවතිනවා. ඊට අමතරව අපිට පුළුවන් මේ IDE පාවිච්චි කරන්න. Integrated Development Environment පාවිච්චි කරන්න පුළුවන්. හරිද? උදාහරණයක් වශයෙන් PyCharm කියලා ගත්තොත් PyDev කියන ගත්තොත් ඒ ඔක්කොම IDE ගණයට අයිති වෙන ඒවා. එහෙනම් පුතේ ඔයාලට පුළුවන් මේ softwares භාවිත කරලා Python language එක ඔයාලට ලියලා හුරු වෙන්න. හරි. ඊට පස්සේ පුතේ මම කතා කරන්නේ IDE කියන version එක ගැන IDLE කියන version එක ගැන හරි එතෙන්දී අපි Python ක්‍රම ලේඛන භාෂාව ලියන්න පුළුවන් ආකාර දෙකක් භාවිත කරනවා එකක් තමයි පුතේ interactive mode programming එහෙම නැත්නම් shell එක කියලා කියනවා අනිත් වර්ගය තමයි script mode programming එහෙම නැත්නම් GUI එක කියලා කියනවා එහෙනම් මෙන්න මේ කොටස් ගැන සහ ඉදිරියට තියෙන Python කොටස් ගැන අපි ඊළඟ වීඩියෝවේදී හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.